එවන් 10 වසර දරුවනේ අපි දැන් භෞතික විද්‍යා පාඩමකට පස්සේ අලුතෙන්ම පටන් ගන්නවා ඔයාලගේ රසායන විද්‍යා පාඩමක් පදාර්ථ වෙනස් වීම කියන ඒකකය මේ පාඩමේ ඉස්සෙල්ලා මුල ටික කතා කරලා ඊට පස්සේ ප්‍රැක්ටිකල් හතරක් තියෙනවා ප්‍රායෝගික පරීක්ෂණ හතරක් ඒ හතර කරලා ඉවර වෙලා පාඩම දිගටම කරගෙන යන්න බලන්න ඉස්සෙල්ලා පොතේ බලමු पदार्थे विनस्वीं नत्तम मैंने मैं विपर्यास किया नहीं हुआ विनस्वीं मर डाल विद्यावेदी की हुआ विपर्यास किया ला वाला के ट्यूब टेक वाला डर मामा सहस्कर गांडे की हुआ एक माह दाग गांडे की हुआ मैंने व्हाट्सएप ट्यूब पे कर मां दाग दी है ना इटा हमारा रब यूट्यूब चैनल लगा तो मामा दान ना मैं के लिंक कर एक वाला प्रिंट आउट कर आगे तो मैं पाठ में संबंध वेन्ट वे नत्ता मेडक वे हर कुदे दें विपर्यास किया मुखद विपर्यास किया विनस्वीम विनस्वीं नत्ता पदार्थे सिद्ध विनस्वीं विपर्यास वर्ग देखातीम भौतिक विनस्वीं नत्ता भौतिक विपर्यास देवनिगतम रासायनिक विनस्वीं नत्ता रासायनिक विपर्यास भौतिक विपर्यास अख्याने सैदी यदि पदार्थे मे अंशुअल सकस्म अंशुअल पिहिटीम विनस्वीमें वितरक सिद्धुन विपर्यास रासायनिक विनसा पेन्नि ने इव जनगत्ता अभी न मे पंथी नमते मतकिरीमे उदाहरण विधिट अभी ऐत्म घनावस्थावेदी यागे संयुत सूत्र रसायन सूत्र एच टू ओ जलय घनावस्थावकियांड अभी युरादान मे संकेत सोलिकियांड पश्चिमेव नमेन इट पश्चिमया दियकम तापे हमुए जलय बवट पत्न व जले की H2O तरह रासायनिक संयुतीय विनसाने H2O या द्रवया सह लिक्विड की अंडे कथा करना नम दे तेरना वाले रासायनिक विनसाने रासायनिक संयुतीय इमय हेबैमिया गान द्रव्यन अंशुअल सकैस्म पीहिटी विनस्वेन एक भौतिक विपर्यास धर कबेल फलन कलुगल फलन इतकोट ऐस जलेन जले हिमालयनो आय हिमालय जलेन जले आय ऐसन गणट दवैटिवेन द्रवैटि गणटिवेन दवैटिटी बाष्पेन महागोड़ विनस्कनो मे विनस्क अम भौतिक विपर्यास दंगत्म रासायनिक विनस्क न रासायनिक विपर्यास मेके अतरम भौतिक विनस्कन रासायनिक विनस्वीं उदाहरण क्रियाकारकल मैग्नीशियम पटिया ऑक्सीजन क्रिया मैग्नीशियम पटिया दिखट मध्य खेडवत खेबड़ी वर खेडवत मैग्नीशियम पटिया भौतिक विपर्यास मैग्नीशियम पटिया कैरी वर खेडवत भौतिक विपर्यास दहाने मे ऑक्साइड हेदने मैग्नीशियम मेन सूत्रे मिथन आत्मी विनस्वे इतकोटे रासायनिक संयुति विनसाइन भौतिक मे पटिये सुधुपाट कुटाते एवं विपर्यास रासायनिक विपर्यास किल किय इंधन दहने रासायनिक विपर्यास इतना सोडियम कैबेल जलेक क्रिया कलिंग कथा कर मैग्नीशियम पटिया दहने करने धर कैबेल फलने भौतिक धर कैबेल दहने करो ये उत्तम रासायनिक विपर्यास इतकोट मे रासायनिक प्रतिक्रिया सिधुन कोट मेन मेदन लियपुनिशा मंकी अन्न प्रतिक्रिया फेर एवट कि प्रतिक्रीय ये प्रतिक्रिया वे पश्यदनवट कि प्रतिपल प्रतिपल प्रतिक्रियावट फेर एव प्रतिक्रीय पश्य प्रतिपल एनम भौतिक विपर्यास अंशुल सकस्म पीहिटी मित्र विनसेन्े रासायनिक विनसक लक्ने फेन ऐसा गुत्ते हेम आय जल हिमालयन इलाक इटल अवस्था विपर्यासाई पर्यास भौतिक रसायनिक विपर्यास दहन प्रतिक्रिया कथा करना प्रतिक्रिया फेर प्रतिक्रिया पश्चिव प्रतिपद उदयते सटहन लियागम इग्मणि वेदाक्वा सटहन लियागंड गंड सटहणे फलवी पिटु एक विपर्यास्यु पदार्थे सिधुवन विनसकि पदार्थे सिद्धन विनसकी विपर्यास वर्ग देखाई एक भौतिक विपर्यास देख रासायनिक विपर्यास एक भौतिक देख रासायनिक भौतिक विपर्यास देवने का रासायनिक विपर्यास
හරි භෞතික විපර්යාස වල ලියන්න භෞතික විපර්යාස පැත්තේ වගුව ලියන්න සෑදී ඇති අංශු සැකැස්ම පමණක් වෙනස් වේ සෑදී ඇති අංශු සැකැස්ම පමණක් වෙනස් වේ අංශු සැකැස්ම පමණක් වෙනස් වේ රසායනික වෙනසක් නැත රසායනික වෙනසක් නැත අපි උදාහරණයක් විදිහට මෙන්න මේ ඝන අයිස් නැත අයිස් ජලය තව ඕනනම් ඒක ඉඳ තියෙනවා හිමාලය කියලා තෝකම ලියාගමු. ඔයාලා මේ වගුවේ අයිස් වෙනවා අයිස් දිය වෙනවා ජලය ජලය දිය වෙනවා ජල වාෂ්ප නැත්තම් හිමාලය. හිමාලය. ඊළඟට ළමයි ඝන ඉටි වල එකක් ලියාගන්න ඝන ඉටි. ඝන ඉටි හත් වුණාම ද්‍රව ඉටි ඊළඟ ඉටි වාෂ්ප इटिवाष्प घनईटि द्रवईटि इटिवाष्प तवोन्नलियागंड कलुगला कैडीम कलुगला कैडीम कलुगला कैडीम කපුරු වාෂ්ප වීම වගේම හොඳයි කපුරු වාෂ්පම ලියලා එහා පැත්තට යන රසායනික විපර්යාසයටදී ලියන්න රසායනික ගුණත් රසායනික ගුණත් රසායනික ගුණත් රසායනික ගුණත් भौतिक लक्षण देखम विनश्यमी रासायनिक गुण भौतिक लक्षण देखम विनश्यमी रासायनिक गुण भौतिक लक्षण देखम विनश्यमी सिधुवन विपर्यास वे रासायनिक गुण भौतिक लक्षण देखम विनश्यमी सिधुवन विपर्यास वे හරි උදාහරණ දර වගේ ඉන්ධනයක් දහන්නේ හුණුගල් වියෝජනය ඒ තව ගොඩාක් ඒවා තියෙන යකඩ මල බැඳීම පළතුරු ඉදීම ආහාර ජීර්ණය වගේ ඒවා අපි එකක් ලියමු යකඩ මල බැඳීම හුණුගල් වියෝජනය මැග්නීසියම් පටියක් දහන එකක් ලියාගමු මැග්නීසියම් පටියක් දහන මැග්නීසියම් පටියක් දහන अभी कथाकरण रासायनिक विपर्यास रासायनिक विपर्यास मे प्रतिक्रिया पेर द्रव्य प्रतिक्रिय कलेसा प्रतिक्रिया पाश्यसैदन द्रव्य प्रतिपालने सदुन्वन रासायनिक प्रतिक्रिया सिधुवन आकार अणु वर्गतुना एक रासायनिक संयोजन अपेतम ए सह बी कियन देन्नतीन एन एक तनि संयोग खदि तनि यकिन खदिना सी कि तनि यकिन दे මේකට උදාහරණ අපි ක්‍රියාකාරකම දැන් කරලා පෙන්නනවා. ඒ වර්ගයේ ප්‍රතික්‍රියා කරලා පෙන්නනවා. මේකට කියනවා සංයෝජන. ඊට පස්සේ තව එකක් තමයි සංයෝජනයේ වෙලා වගේ වියෝජනය. මෙහෙම තියෙන සංයෝගයක් මොකක් හරි එක්කෙනෙක් තනියෙන් ඉන්න එක්කෙනෙක් හරි කමක් නැහැ. තනි සංයෝගයක් අපි හිතමු. මෙයා තනි කරම වෙන් වෙලා යනවා. වෙනස් වෙලාම යනවා. එතකොට මේක සංයෝජන මේක වියෝජන. මතක තියාගන්න ලේසි මේ. එකතු වුණා තනි එක්කෙනෙක් හැදෙනවා. එක්කෙනෙක් තනි මූලද්‍රව්‍යයක් හෝ සංයෝගයක් හෝ මූලද්‍රව්‍ය දෙකක් හෝ මොනවා හරි පත් වෙනවා. ඒක වියෝජන. ඒතර සංයෝජන ප්‍රතික්‍රියා වියෝජන ප්‍රතික්‍රියා. තව දෙන්නෙක් ඉන්නවා ඒක විස්ථාපනයි. ඒක විස්ථාපන. එක්කෙනෙක්ව පන්නනවා. ditth විස්ථාපන දෙන්නම දෙපැත්තට හුවමාරු වෙනවා. ditth විස්ථාපන ප්‍රතික්‍රියා. ditth විස්ථාපන. හරි. ඒවත් මේ ආපු සමීකරණ දෙක මම දෙන්නම් මේ සටහන සම්පූර්ණ කරලා. හරි ලියා ගන්න පුතේ එහෙනම් රසායනික විපර්යාසයටදී ප්‍රතික්‍රියාවට පෙර තියෙන ද්‍රව්‍ය ප්‍රතික්‍රියක ලෙස ප්‍රතික්‍රියාවෙන් පසුව සෑදෙන ද්‍රව්‍ය ප්‍රතිඵල ලෙසත් හඳුන්වයි.
तर प्रतिपाल भी प्रतिक्रिया के प्रतिपाल हिस्से अंदर कर दागा ना ईलागट प्रतिक्रिया वार्ग रासायनिक विपर्यास वार्ग हाथा रखी एक रासायनिक संयोजन संयोजन पल्लेलों ना लिया ना रासायनिक संयोजन पल्लेलों एक रासायनिक संयोजन संयोजन क्रिया देवनी एक प्रतिक्रिया रासायनिक संयोजन प्रतिक्रिया के लिए अंदर देवनी का रासायनिक वियोजन प्रतिक्रिया रासायनिक वियोजन इतना मैंने ना एकतु ये ना बताने का एक किन्हें पेंग मिला है ना संयोजन वियोजन देना हरी पहासुई पहेदली आउट लगानी राइट देवनी का एक विस्तापन तुम्हीं ने का एक विस्तापन है अब लिया थी ना हाथर दित्त विस्तापन हर अपने प्रतिक्रिया वार्ग हाथर टर्म अदाल प्रायोगिक परीक्षण हतरक एक रासायनिक संयोजन वियोजन एक प्रतिस्थापन द्वितीय प्रतिस्थापन प्रायोगिक परीक्षण हतरम एकतन करल पेन्नन्ना ईट पास्से पाठम कियला देनकोट एकैक अवसरयक मतक करन्न होंदयि एन प्रायोगिक परीक्षण हतरकिन अपि मेक पहेदिली करगन्न बलमु හරි පුතේ අපි බලමු ඉස්සෙල්ලාම දැන් මැග්නීසියම් පටියක් දහණය වෙන එක මැග්නීසියම් ඔක්සයිඩ් හදන එක මේක සංයෝජන ප්‍රතික්‍රියාවක් මේ මැග්නීසියම් දෙවිසර පටිය මෙයා අපි කලිනුත් ඉගෙන ගන්න තියෙනවා වල මතක ඇති මෙයා දහණය කරපුවාම බන්සන්දාහකට මේ විදිහට අල්ලලා ටික වෙලාවකින් දීප්තිමත් සුදු පාට දැල්ලකින් දහණය වෙලා සුදු කුඩක් ඉතිරි වෙනවා ඒ සුදු පාට කුඩ මම පොඩ්ඩක් පෙන්නන්නම් මේ තමයි සුදු පාට කුඩ මැග්නීසියම් ඔක්සයිඩ් මේ මැග්නීසියම් ඔක්සයිඩ් සුදු පාට කුඩ इतकोटे मैग्नीशियम दान ऑक्सीजन मैग्नीशियम ऑक्साइड इकतुने मे संयोजन प्रतिक्रियापट उदाहरण तम मे कि अरे बलपुते इलाट देवन क्रियाकारक वियोजन प्रतिक्रिया वियोजन प्रतिक्रिया कोंडिस्दा को दंपाटाई निकमें दंपाटाई मैं रत्कर्ण रत्कर्ण मे पुलिंकूर दहन ऑक्सीजन वायु पिटवीम बलने दमेना पुलिंकूर निमक इरटुआ मैं निमक इरटुआ अभी दम मेघ दहन कर अभी दम मेक पुलिंकूर दंड दिखी पुलिंकूर दहन वायु ऑक्सीजन हरी ऑक्सीजन पीटवे दम मेक सहन रत्कर मैं रत्कर रत्कल वतुर दहन හරිපුතේ දැන් අර කොන්ඩිස් පුළුවන් තරම් රත් කරන කොට වේලාවක රත් කරන්න ඕනේ. ඉතින් මම මේක අවසාන ප්‍රතිඵලයේ විදිහට දැන් ඔක්සිජන් පිට වෙන එක ඔයාලා දැක්කා. එක ඵලයක් ඔක්සිජන් පොඩි පුරක් දහරේ වෙච්ච වායුව එක දැන් අපි බලලා තියෙන්නේ. දැන් ඉතුරු ප්‍රතිඵලයේ බලන්න ගියාම පොඩි ගැටලු ටිකක් එනවා. සමහර වෙලාවට හරියටම උත්තර දෙන්නෙත් නැති වෙයි. කෝකටත් අපි බලමු සාමාන්‍යයෙන් කොන්ඩිස් වල වර්ණය පෙන්න ගන්නයි මම මේ උත්සාහ කරන්නේ. සාමාන්‍යයෙන් කොන්ඩිස් වල වර්ණය දම් පාටයි. හරිපුතේ දැන් අර රත් කරගත්තේවා රත් නොකරගත්තේවයි දෙක වෙන් කරලා දැම්ම කොන්ඩිස් වල දන්නවා වතුරේ රත් නොකර දාපු ගමන් මේ වගේ තද දම් පාටක් එනවනේ ඒ පොටෑසියම් පර්මැංගනේට් නැත්තම් කොන්ඩිස් වල වර්ණයනේ දැන් මේක අපි වියෝජනය කරලා ඔක්සිජන් දහනය කළා පුලින් කූර දැන් ඉතුරු ප්‍රතිඵලය දාන්න යන්නේ මං කිව්වා ඉස්සෙල්ලත් මේක මේ දාද්දි එක පාටම නම් දම් පාට පොඩ්ඩක් හරියනවා හේතුව මේකේ පොඩ්ඩක් හරි කොන්ඩිස් ඉතුරුනොත් अभी बलो मेक इन पटवल पुड निरीक्षण करना कुलपाट विला कलपाट कुड कटेन कलपाट कुड कटेन कुलपाट विला संयोजने का संयोजने का मैग्नीशियम पटीदाने वियोजने का कोंडिस वियोजने दिख पेन दमे एक विस्थापन प्रतिक्रिया अत्र खालगत मम क्रियाकारक कर्लती बचूट खाली मेती एने उपवसा पे द्रावण मे कुपसलपेटने मैग्नीशियम पटिया मैग्नीशियम रोल तीयन विद्यागारी मे मैग्नीशियम रोल की मे मैग्नीशियम पटिया मन दीयनमे मे मैग्नीशियम पटी दम्मट पे उन्नबरंड मेक पैक्टर दान मन मेके वर्णे अडवेला कुपसलपेट के वर्णे अडवेला मैग्नीशियम पटिया दीयेला पतुले तम पाट पतुले कुपाट तेन वर्णे अडवेनवा कुपसलपेट पतुले कुप तेन अरे तो निरीक्षण तम मे हर निरीक्षण मतदिया कुपसलपेट वर्णे अडवीम वर्णे अडवीम पतुले कुप तमपाट कुप तेमपत्म उन्ना मैग्नीशियम पटे दियवीम निरीक्षण वर्णे अडवेनो तम दंपत्नो एक मिन्न मे
කොපතැම්පත් වීම තමයි විස්ථාපනය. එයා තමයි විස්ථාපනය කරන්නේ. කොපර් සල්ෆේට් ද්‍රාවණයක් මැග්නීසියම් සමග ප්‍රතික්‍රියාව නිරීක්ෂණ තුන මතක තියාගන්න. පාට වෙනස් වෙනවා පැහැදිලිව පේනවා. කලින් එක්කෙනාගේ පාටයි මෙයාගේ පාටයි පැහැදිලිව වෙනස් වෙලා අඩු වෙලා තියෙනවා. වලට තව හොඳ නම් කරලා පෙන්නුවොත් එහෙම මම බාන්න වර්ණ දෙකේ වෙනස. මේ කොපතැම්පත් වෙච්ච එක මෙයා සාමාන්‍ය කොපර් සල්ෆේට් ද්‍රාවණයක්. හරි. ඊළඟට දැන් අපි කතා කරන්න යන්නේ අන්තිම එක ditta ප්‍රතිස්ථාපනය. ක්‍රියාකාරකම් හතර ditta ප්‍රතිස්ථාපනකේදී අපි කතා කරන්නේ මේ copper sulfate ද්‍රාවණයක් එක්කලා copper sulfate CuSO4 එයත් එක්කලා දානවා sodium hydroxide. වාරට barium chloride එකක් එක තියෙන්නේ මොකක් හරි කමන්නේ දැන් අපි එකක් හරි මේ වර්ගයෙන් එක කියලා ගන්න ඕනේ නේද මං sodium hydroxide ද්‍රාවණයක් මේකට දානවා. එහෙම දැම්මට පස්සේ මේකේ ටික වෙලාවක් යද්දී අවක්ෂේපයක් හැදිලා ද්‍රාවණය උපු වෙනවා. අවක්ෂේපයක් කියන එක දැන් ඔයාලා දන්නවා රසායනික විපර්යාසවල එහෙම නැත්නම් රසායනික විපර්යාසයක් සිදු වෙන බවට සාක්ෂි කීපයක් තියෙනවා. ඒ සාක්ෂි වලින් එකක් තමයි අවක්ෂේප සෑදීම, වර්ණයේ වෙනස් වීම, තාපයේ පිටවීම ඒ වගේ වෙනස්කම් ගණනාවක් වෙනවා. දැන් අපි ටිකක් සාන්ද්‍ර එකක් දැම්මොත් මේ නිරීක්ෂණය තව හොඳට එනවා. අපි කොපර් සල්ෆේට් ද්‍රාවණයකට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සාන්ද්‍ර එකක් ටිකක් දැම්මොත් ඔන්න ඔයාලට පෙනෙයි හොඳ අවක්ෂේපයක් හැදෙනවා. පතුලි මේ බාණ්ඩ ඝන වෙනවා. කොපර් සල්ෆේට් අවක්ෂේපයක් හැදෙනවා. මේකේ ප්‍රතික්‍රියාව පස්සේ ලියනවා. තද නිල් පාට අවක්ෂේපය හැදෙන එක පස්සේ ලියනවා. ඕක 9 පන්තිදී කතා කළා. හරි. අපි ওই නිරීක්ෂණ හතර කතා කරේ. අපිට දැන් ඉදිරියේ තියෙන ප්‍රතික්‍රියා වර්ග හතර ගැන කතා කරන්න ඉස්සෙල්ලම අපි සංයෝජන ප්‍රතික්‍රියා ගැන ප්‍රතික්‍රියා වර්ග හතර කතා කරන්න පටන් ගමු. හරි පුතේ. දැන් අපි ඒක ප්‍රතිස්ථාපන ප්‍රතික්‍රියා තුන්වන වර්ගය කතා කරන්න යන්නේ. ඒක अभी एक मेके कथा कला के मूलम एक प्रतिस्थापन प्रतिक्रिया उदाहरण अभी दत्ते कोपर सल्फेट द्रावण निलपाटाई कोपर सल्फेट निलपाट द्रावण मैग्नीशियम पटिया दाने मैग्नीशियम हर सिंखरी मनोहर पटिया दाने दें अभी सिंखरी मैग्नीशियम हर सिंखारक मनोहर ये मुड़द्रव्य विनोहम कुपया सक्रियन ये कुपय अलकद दुबल विस्थापन සක්‍රියතා වැඩි එක්කෙනා මේ අයනික ඛණ්ඩයක් කළා එකතු වෙනවා. කොහොම බලන්න අයනික ඛණ්ඩකයක එකතු වෙන හැටි. දැන් සින්ක් එකතු වෙන්නේ සල්ෆේට් ඛණ්ඩකයක. හයි අපි ගත්තොත් එහෙනම් දැන් මේක මේ විදිහට පැහැදිලි කරොත් එහෙම මෙන්න මේ ඛණ්ඩකය ගිහින් වරලා මෙයා එක්ක එකතු වෙනවා. එකතු වුණාම මෙයා තනි වෙනවා. කවුද තනි වෙන්නේ සින්ක් මේ කොපර්. හරි කොපර් ඔමේගා කොපර් තනි වෙනවා. එයා තමයි මේ විදිහට අයින් වෙලා යන්නේ. මේක තියෙන විදිහට අනිත් පැත්තට තියෙනවා. කමන්නේ කොහොම තිබුණා මේ සක්‍රියතාව වැඩි එක්කෙනෙක් මේ අඩුවේ කෙනෙක් වයින් කරන එකයි මේ කරන්නේ. ප්‍රබලයේ දුබලයේ වයින් කරන අපේ තෝ මෙතන තියෙන සම්බන්ධයක්. මේ සම්බන්ධේ මෙයා බොහොම දුර්වලෙක්. මේ යාළුකමේ මෙයා දුර්වලෙ. ඊටදී ප්‍රබල යාළුවෙක් වෙනවා. ප්‍රබල යාළුවෙක් වෙනවා. මේ යාළුකම තියන් ඉන්න ඔහි. ඒ තියන් ඉන්න අතර ප්‍රබල යාළුවෙ වාහනයකන යාළුවෝ. එයා ඇවිල්ලා මෙයා මේ ඛණ්ඩකේ ගලවගෙන යනවා. එතකොට මෙයා තනි වෙනවා. එයා තමයි පතුලේ අවක්ෂේප වෙන්නේ කොපව අද පාට. එතන මේ කොපර් සල්ෆේට් ද්‍රාවණයක පුතේ කොපර් අයන තමයි ද ඒක නිල් පාට කරන්නේ කොපර් දන දෙකයි කොපර් දන දෙකයි න කොපර් වෙච්ච ගමන් මේ නිල් පාටත් අඩු වෙනවා. එහෙනම් කොපර් සල්ෆේට් ද්‍රාවණයකට සින්ක් හරි මැග්නීසියම් හරි මේ කොපර් වලට වැඩිය ප්‍රබල ලෝහයක් එකතු කරපුවාම ඒකේ තියෙන කොපර් අයන අයින් වෙලා ද්‍රාවණය නිල් පාට නැති වෙනවා. කොපර් අයන කොපර් වෙනවා. පතුලේ තව තැම්පත් වෙනවා. ද්‍රාවණය නිල් පාට අඩු වෙනවා කියන නිරීක්ෂණ දෙක අපි යෝකෙදී බැලුවා. දැන් එතන ඇත්තටම වෙන්නේ මෙන්න මේ සින්ක් ගිහින් වල්ලා මේ සල්ෆේට් ඛණ්ඩකේ ගලවන් යනවා. එයා හදනවා සින්ක් සල්ෆේට් කොපර් අයින් වෙනවා. ඒ දෙයම තමයි මෙතනත් කියලා දෙන හයිඩ්‍රජන් වලට වැඩිය මැග්නීසියම් ප්‍රබලයි. මේ මැග්නීසියම් මේ හයිඩ්‍රජන් ව පන්නලා මේ ක්ලෝරීන් ව අල්ලගන. ඒ ක්ලෝරීන් වල. එතකොට මේ හයිඩ්‍රජන් තනි වෙනවා. එයා ඉතින් තනි වෙලා හයිඩ්‍රජන් H ලෙස නෙවෙයි තියෙන්නේ D පරමාණුක වායු. මෙතන සින්ක් සල්ෆේට් වල සූත්‍රයේ උමමම හරි
මොකද සංයුජතා දෙකටද කැපෙනවා හැබැයි මැග්නීසියම් ක්ලෝරයිඩ් මෙහෙම ලියන්න බෑ මැග්නීසියම් දෙවරි කාණ්ඩයේ සංයුජතාවේ 2යි ක්ලෝරීන් 7ේ සංයුජතාවේ 1යි මාරු කරන්න මැග්නීසියම් ඇට 1යි ක්ලෝරීන් ඇට 2යි MgCl2 එතකොට මැග්නීසියම් ක්ලෝරයිඩ් හයිඩ්‍රජන් H2 ලිව්වේ වායුවක් නිසා දී පරමාණුක වායුවක් වෙන නිසා ඊළඟට මෙතනත් ඒකතන්දරයේම තමා කියන්න තියෙන්නේ මේ බ්‍රෝමීන්ට වැඩිය මේ ක්ලෝරින් ප්‍රබලයි එයා මේ බ්‍රෝමීන්ව අයින් කරලා බ්‍රෝමීන් අයින් කරලා දානවා විස්ථාපණය කරලා දානවා විස්ථාපණය කරලා මෙයා එක්ක සම්බන්ධ වෙනවා පොටෑසියම් සංයුතාවේ 1යි ක්ලෝරින් 1යි එකට කැපුණා මෙයා නම් KClමයි දැන් මම ආයසන පැහැදිලි කරන්නම් මෙන්න මේ යම් සංයෝගයක තියෙන මූලද්‍රව්‍යයක් වෙනත් මූලද්‍රව්‍යයක් මගින් ඉවත් කරනවා මේ දෙන්න ඉන්නවා මෙයා ප්‍රබලය මෙයා ඇවිල්ලා මෙයාව අයින් කරලා දාලා මෙයා එක්ක එකතු වෙනවා මේ සම්බන්ධයට වැඩිය මෙයාට වැඩිය ප්‍රබලෙක් මේ ඒ ප්‍රබලයට පුළුවන් මේ දුබලයව විස්ථාපණය කරලා අයින් කරලා දාන්න ඒ නිසා තමයි අපි ඒක ප්‍රතිස්ථාපන කියලා කියනවා ඒක විස්ථාපන ප්‍රතික්‍රියා කියලා කියනවා ඒතර මෙයාව පන්නලා දානවා මේ ප්‍රබලය ඇවිල්ලා හැබැයි දුබලයට ඒ වෙනේ කරන්න බෑ කොපර් වලට වැඩිය පහලින් තියෙන ලෝහයකට බෑ මෙයාව කොපර් පන්නන්න හයිඩ්‍රජන් පන්නන්න මැග්නී හයිඩ්‍රජන් වලට වැඩිය දුර්වලයක් කෙනෙකුට බෑ ප්‍රබලයකට පුළුවන් මෙයා ප්‍රබලයි මෙයා මෙයා පෙන්නුවා පන්නලා මෙයා එක එකතු වුණා මේ බන්ධනේ තිබුණා මෙයාට වැඩිය මෙයා ප්‍රබලයි මෙයාව පෙන්නුවා පන්නලා මේ දෙන්න එකතු වුණා එතකොට දැන් මේකේ සමීකරණ ටික තුලිත නැද්ද කියලා බලලා තුලිත කරන්නත් ඕනේ දැන් පළවෙනි එක නම් තුලිතයි කොපර් 1යි සින්ක් සින්ක් සල්ෆර් 1යි O4යි O4යි ඉතුරු සමීකරණ ටික වල තුලිත කරන්න තනියි ඊට පස්සේ මම අන්තිම උත්තර ටික සාකච්ඡා කරන්න වීඩියෝ එක ප්ලේ වෙන එක නවත්තලා හරි ඉස්සෙල්ලාම සටහන ලියාගෙන කොහොමද තෝරේ කරන්නේ හරි ලියන්න සටහන ඒක විස්ථාපන ප්‍රතික්‍රියාවටදී මූලද්‍රව්‍යයක් යම් සංයෝගයක පවතින මූලද්‍රව්‍යයක් විස්ථාපණය කරමින් මූලද්‍රව්‍යයක් යම් සංයෝගයක පවතින මූලද්‍රව්‍යයක් විස්ථාපණය කරමින් ඊට හිමි ස්ථානය අත්කර වෙනත් සංයෝගයක් සෑදීමයි ඊට හිමි ස්ථානය අත්කර වෙනත් සංයෝගයක් සෑදීමයි හොඳයි අර තරුණක් තුනක් දාගන්න මෙන්න මේ A ධන BC AC හදලා Bව අයින් කරන එක තරුණක් තුනක් දාගන්න එක කියලා පොදු කරලා තියෙනවා ක්‍රියාකාරකම කොපර් සල්ෆේට් ද්‍රාවණයකට සින්ක් මේකට මැග්නීසියම් උත් හරි සින්ක් හරි මම මැග්නීසියම් දාලා බලුවේ ඒත් ඕකම තමයි මැග්නීසියම් කොපර්ව අයින් කරන්න පුළුවන් ක්‍රියාකාරකම කොපර් සල්ෆේට් ද්‍රාවණයකට සින්ක් කැවල්ලක් දෙන එක නිරීක්ෂණය දුඹුරු පාට කොපර් තැම්පත්තේ ද්‍රාවණයේ නිල් පාට අඩුයි දුඹුරු පාට කොපර් තැම්පත්තේ ද්‍රාවණයේ නිල් පාට අඩුයි නිගමනය මැග්නීසියම් මගින් කොපර් ඉවත් කර වෙනත් සංයෝගයක් සෑදීම මැග්නීසියම් මගින් කොපර් ඉවත් කර නැත්නම් සින්ක් මගින් කොපර් ඉවත් කර නැත්නම් සින්ක් නිදාන් සින්ක් මගින් කොපර් ඉවත් කර වෙනත් සංයෝගයක් සෑදීම හරි දැන් ඔයාලා පුතේ මේ රූප සටහන ඇඳගන්න මේ කොපර් තැම්පත් වෙන එක ඊළඟට මේ සමීකරණ ටික ලියාගන්න තුලිත කරගන්න මම එකට අමුතු වෙලාවක් දෙන්නේ නැහැ ඔයාලට මම තුලිත කරගන්න අවස්ථාව දෙන්නේ වීඩියෝ එක ප්ලේ වෙන එක නතර කරලා ඔයාලා මේක තුලිත කරලා බලන්න ඔන්න මම ඔයාලා වීඩියෝ එක නතර කරන මේක බැලුවා කියලා විශ්වාස කරගෙන දැන් මම මෙතනින් එහාට මේ ටික තුලිත කරගෙන යනවා හොඳයි දැන් ඔයක ඔයාලා අනිවාර්යෙන් තනියෙන් තුලිත කරගන්න ඕන දෙයක් නැත්තම් වැඩක් නෑ මොකද නැත්තම් සමීකරණ තුලිත වෙන ඒවා අපිට ලියන්න බෑ රයිට් මේ තව එකක් තියෙනවා ඒකත් මම ලියන්න මැග්නීසියම් දාලා සල්ෆියුරික් H2SO4 අම්ලය හරි දැන් මම මේක බලමු ඉස්සෙල්ලාම ඔන්න මේ කොපර් 1යි සින්ක් 1යි සින්ක් 1යි සල්ෆර් 1යි සල්ෆර් 1යි O4යි කාල් තුනයි කියලා කිව්වා මෙතන බලමු මෙතන මැග්නීසියම් එක්කෙනයි ක්ලෝරින් දෙන්නෙක් කරගන්න පුතේ මුරුල් දෙකක් ගන්නවා දැන් මට පස්සේ ක්ලෝරින් 2යි හයිඩ්‍රජන් 2යි හයිඩ්‍රජන් 2යි දැන් අපිට අලුතෙන් ලොකු දෙයක් කරන්න ඕනේ නැහැ මැග්නීසියම් එක මැග්නීසියම් එකට හරි හයිඩ්‍රජන් දෙකක් දැම්මනම් මුරුලට වැඩේ හරි
මෙතන K පොටෑසියම් බ්‍රෝමයිඩ් කියලා අපි කියනවා ක්ලෝරින් එක්ක ලයන්නේ. එතකොට බ්‍රෝමීන් දෙකක් වෙන හින්දා මෙතෙන්ට පොටෑසියම් එක හරි ක්ලෝරින් දෙකක් එනවා. ඒ නිසා අපිට දැන් මෙතෙන්ට දෙකක් දාන්න පුළුවන්. මෙතෙන්ට දෙකක් දාන්න පුළුවන්. දැන් මෙතන දෙකක් දාපු ගමන් ක්ලෝරින් දෙකක් හරි පොටෑසියම් දෙකක් හරි මෙතෙන්ට දෙකක් දාපුවා. දෙකයි හරි පොටෑසියම් දෙකයි හරි බ්‍රෝමීන් දෙකයි හරි Br2 දී පරමාණුක වායු 90ක් මම කිව්ව ද්‍රවයක් ක්ලෝරින් දෙකයි දෙකක් ක්ලෝරින් හරි. දැන් මෙතන බලන්නකො අන්තිම ඒක ප්‍රතිස්ථාපන ප්‍රතික්‍රියාව. මෙතන හයිඩ්‍රජන් රෙඩිය මැග්නීසියම් ප්‍රබලයි. මේ මැග්නීසියම් මේ හයිඩ්‍රජන් පන්නන අයින් කරනවා. එයා පන්නලා එයා මෙයා එක්ක බන්ධනයක් හදාගන්නවා. අර දුර්වලයා අයින් කරලා ඊටදී ප්‍රබලයක් කෙනෙක් එයාට හිමි ස්ථානෙ හිමි කරගත්තා. දැන් මැග්නීසියම් සල්ෆේට් ලියුව ගමන් සූත්‍ර හරියට කියලා බලන්න. මැග්නීසියම් සල්ෆේට් අපිට ඕන ඕන විදිහට ලියලා බෑ. මැග්නීසියම් දෙවනි කාණ්ඩේ සංයුතාවේ දෙකයි සල්ෆේට් ඛණ්ඩකයේ සංයුතාවයත් දෙකයි. සංයුතා දෙකට දෙක කැපුණාම පුතේ මැග්නීසියම් සල්ෆේට් කියලා මේ සූත්‍රේ නිකම්ම එන. ආයි කියන්නම් මැග්නීසියම් සංයුතාව දෙකයි සල්ෆේට් දෙකයි සංයුතා සමාන නිසා කැපෙනවා. කැපුණාම MgSO4 විතරයි ඉතුරු වෙන්නේ. දැන් මේක තුලිතයි. ඔන්න බලන්න Mg1යි Mg2යි H2යි H2යි S1යි S1යි O4යි O4යි. හොඳයි පුතේ අපි දැන් යන අන්තිම එක ලියන්න මාතෘකාව ditta ප්‍රතිස්ථාපන ප්‍රතික්‍රියා. ditta ප්‍රතිස්ථාපන නැත්නම් ditta විස්ථාපන ප්‍රතික්‍රියා ටික අපි ලියන්න යන්නේ. ditta විස්ථාපන ප්‍රතික්‍රියා. ditta විස්ථාපන ක්‍රියා. හරි. දැන් පුතේ ditta විස්ථාපන ප්‍රතික්‍රියාවක් අපි කතා කරන්න යන්නේ. ditta විස්ථාපන ප්‍රතික්‍රියාවක ආකෘති රූපය වල තියෙන මේ ආකෘති සමීකරණය මේ A D සහ C B කියලා. දැන් ඕකේ කියවෙන්නේ මෙහෙමයි. මේ සංයෝගයක් මෙයත් සංයෝගයක්. මේ යම් සංයෝගයක අයනික ඛණ්ඩකයක් හෝ මූලද්‍රව්‍යයක් තවත් සංයෝගයක අයනික ඛණ්ඩකයක් හෝ මූලද්‍රව්‍යයක් සමග හුවමාරු වීම. අතන වගේ ප්‍රබලයක් ඇවිල්ලා දුබලයව පන්නලා නේ එයාට ඉන්තර ගන්න නැහැ. මේ දෙන්න ගානට මාරු කර ගන්නවා දෙන්න. දැන් බලන්නකො මෙයා මෙයා එක්ක යනවා. මෙයා මෙයා එක්ක යනවා. මොන බලන්න එයා එයා එක්ක ගියාම කොපර් යනවා සල්ෆේට් එක්ක. සෝ බේරියම් යනවා සල්ෆේට් එක්ක. බේරියම් සල්ෆේට් සංයතාවේ දෙකයි දෙකයි සූත්‍රය මම නිකම්ම ලියලා දැම්මා. ඊළඟට මොකද වෙන්නේ? යාට එහෙම යන්න ඕන නම් මාත් මෙයා එක්ක යනවා කියලා මෙයා මෙයා එක්ක යනවා. ඔන්න ඒ දෙන්න යනකොට මේ දෙන්නත් මෙහෙම යනවා. හරි. අර යා වගේ තනි වෙලා අයි වෙලා ඉන්නේ. එතකොට B ත් යනවා ඔන්න ඔය C ත් යනවා B එක්ක. C ත් යනවා B එක්ක. ඒ D එක්ක යනකොට ඒ කියන්නේ හරියට බේරියම් සල්ෆේට් ඇදෙනකොට මේ සෝඩියමුත් මේ ක්ලෝරින් එක්ක යනවා. සෝඩියම් ක්ලෝරින් එක ගියාම අපල දන්නවා සෝඩියම් ක්ලෝරයිඩ්. එතකොට සංයුතතාවය අර 2 ඒවා එහෙම දාන්න ඕනේ නැහැ. මෙතන දෙකක් තියෙනවා නේ. ඒ දෙකක් තියෙනවා මේකක් දාමු මේකක් දාමු එහෙම නැහැ. සෝඩියම් පළවෙනි කාණ්ඩ සංයුතතාවය එකයි ක්ලෝරින් හතරවෙනි කාණ්ඩ එකයි එකට කැපුණාම එන්නේ Cl. දැන් පුතේ මෙතන සංයුතතාව බේරියම් දෙකයි සල්ෆේට් දෙකයි බේරියම් සල්ෆේට් සංයුතතාවයේ සූත්‍රය ඕක. මේක සුදු පාට ගොඩක්. මේක තමයි ඔයාලට තියෙන ක්‍රියාකාරකම. නමුත් ඔයාලගේ මම වීඩියෝ එකේ ක්‍රියාකාරකමකට කලේ මේක කොපර් සල්ෆේට් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මේ අවක්ෂේපයක් හැදෙනවා කියන්නේ මේ වගේ ඊතලයකට පල්ලයට දාන්න පුළුවන්. වායුවක් නම් උඩට පිට වෙනවා දාන්න පුළුවන්. දැන් මෙතන ඛණ්ඩ දෙක මාරු වෙනවා. කිසි ගැටලුවක් නැහැ. දැන් මෙතනත් ඒක ඛණ්ඩ දෙක මාරු කරන්න පුළුවන්. මේ කොප මේ අග ඛණ්ඩකයත් එක්ක යනවා කොප හයිඩ්‍රොක්සයිඩ්. දැන් කොප වල සංයතාවය සල්ෆා වල දෙකයි සල්ෆේට් වල දෙකයි කොප වල දෙකයි නිසායි කොප සල්ෆේට් නිකම්ම ලිව්වේ. හැබැයි කොප හයිඩ්‍රොක්සයිඩ් ලියන්න බෑ. OH ඛණ්ඩකේ එක මෙතෙන්ට තියාම කොප වල දෙකයි එක මෙතෙන්ට යනවා. කොප හයිඩ්‍රොක්සයිඩ්. එයා තමයි අවක්ෂේප වෙන්නේ. ඒක අපි පෙන්වන්නේ ඉපාට තද අවක්ෂේපයක් සහ සෝඩියම් සල්ෆේට්. මොකද සෝඩියම් සල්ෆේට් හරියට ලියන්න ඕනේ. සෝඩියම් සල්ෆේට් ලියන්න ගියාම සෝඩියම් වල සංයුතතාවයේ එකයි සල්ෆේට් වල දෙකයි සල්ෆේට් දෙක මෙතන ලියනවා. සල්ෆේට් දෙක මෙතන ලියනවා සෝඩියම් එක මෙතන ලියනවා. හරි. සෝඩියම් දෙකයි මොකද සල්ෆේට් ඛණ්ඩකයේ දෙක සෝඩියම් වල එක මෙතන. සෝඩියම් සල්ෆේට් ඔන්න එහාට ඉන්නවා. දැන් මෙයාම තුලිත කරන්න වෙනවා. දැන් මෙතනක් බලමු අපි. දැන් ඔයාලා උත්සාහ කරන්න වෙයි කියලා කියන්නේ තනියෙන්. මොකද දැන් ලියලියා යනවා. ඔයාලා තනියෙන් ලියන්න උත්සාහ කරන්න නෑ. මේක නවත් කරලා හරි. කැල්සියම් කාබනේට් සෝඩියම් ක්ලෝරයිඩ්. කැල්සියම් සංයුතාවය දෙකයි කාබනේට් දෙකයි. දෙකට දෙක කැපුණ නිකම්ම CaCO3. සෝඩියම් සංයුතාවය එකයි. මෙතන සෝඩියම් මුලට ලියන්න ඕනේ ක්ලෝරින් අගට ලියන්න ඕනේ. මොකද අයනේ ධන එක්කෙනා මුල ක්ලෝරින් එකයි එකට එක කැපුණාම සෝඩියම් ක්ලෝරයිඩ්. මෙතනත් බලන්නකො යකඩ එක්කලා හයිඩ්‍රොක්සයිඩ් අයන් හයිඩ්‍රොක්සයිඩ් අයන් එක්කලා හයිඩ්‍රොක්සයිඩ් එනකොට සංයුතතාවයෙන් හරියට දන්නේ නැත්තම් අයන් වල මෙතනින් ගලප ගන්න පුළුවන්. මොකද මෙතන යකඩ ඉලක්කම් එකක්වත් නැති සල්ෆේට් වල සංයුතතාවයේ
අයන් වලයි සමාන වෙනවා. ඔයාල සල්පේට් වල දැනගන්න සල්පේට් වල දෙකයි. ආන්ගේ දෙක හයිඩ්‍රොක්සයිඩ් කාණ්ඩ යට යනවා. හයිඩ්‍රොක්සයිඩ් වල එක මෙතෙන්ට එන්න එක කියන එක දාන්නේ අපි. ඊළඟට ඉතුරු වෙන්නේ සෝඩියම් සහ සල්පේට්. නැවතත් මේ සෝඩියම් සල්පේට් ඉස්සෙල්ලා ළියව එකමයි. සෝඩියම් වල සමුජිතාවේ 1යි. සෝඩියම් වල සමුජිතාවේ 1යි. ඒක දැම්ම සල්පේට් වල දෙක ඒ දෙක මෙතෙන්ට දැම්ම. හොඳයි දැන් මේ සමීකරණ ටික සේරම තුලිත කරගන්න. මේ තුලිත කරගන්න ගියාම ඔයාලා බලන්න එච්චර අමාරු නෑ තුලිත කරන්න. සමීකරණ විශාල නම් බේරියම් එකයි බේරියම් එකයි. ක්ලෝරින් දෙකක් කරගන්න මේ මෙතෙන්ට දෙකක් දාන්න. මෙතෙන් දෙකක් දාපම පුතේ සෝඩියම් උත් දෙකක් එනවා. ගැටලුවක් නෑ සෝඩියම් දෙකයි. ඒතොර සල්ෆේට් එක කාණ්ඩ ගැත් දෙන සල්ෆේට් එකයි. ඔක අර ලේසියි වතුලිත කරන්න. හරියට හැබැයි සංයතා බලපලා සූත්‍ර ලියන්න ඕනේ. බේරියම් එකයි ක්ලෝරින් දෙකයි ක්ලෝරින් දෙකයි සෝඩියම් දෙකයි සල්ෆ එකයි සල්ෆ එකයි ඕ හතරයි ඕ හතරයි. මෙතනත් අයන් එකයි සල්ෆ එකයි ඕ හතරයි එකයි පහයි අන්න එතන පොඩි අවුලක් එනවා. ඔක්සිජන් වල අවුලක් එනවා. ඒ අවුල තමයි මෙතන 4 1 5 ඔත්තනේ ඒ ඉරට් එක කරගන්න මෙතන දෙකක් ගන්න. මම කියනවා තනියෙන් ඔක කරලා දැන් මගේත් එක්ක බලන් ඉන්න තමයි හරි. ඒතකොට පුතේ සෝඩියම් උත් දෙකක් ගන්න. සෝඩියම් දෙකක් එතන තියෙනවනේ. ඒතකොට සෝඩියම් දෙක හරි. ඒතකොට යකඩ එක හරි, සල්ප එක හරි. රයිට්. සෝ ඔක්සිජන් 6ක් එනවා. අන්න දැන් මෙතන 4 මෙතන 2 6. දැන් බලන්න ඔක්සිජන් 4 2 6. සල්ප එක ඔක්කොම හරි තුලිතයි. වලද මේ ටික තනියෙන් තුලිත කරගන්න පුතේ. තරිත තුලිත කරගන්න ගියාම ඔන්න කැල්සියම් 1යි ක්ලෝරින් 2යි දෙකක් කරගෙන මෙතන දෙකක් ගන්න සෝඩියම් ඉබේම මෙතන දෙක කරමු බලන්න දැන් කාබන් 1යි ඔක්සිජන් 3යි තුන ටික තුලිත වෙනවා හරි ලේසි මේ වර්ගය තුලිත කරන්න හරියට මේ පැත්ත වල මේ සමීතා මාරු කරලා සංයෝගය ලිව්වනම් ඒක ටග් ගාලා තුලිත වෙනවා කැල්සියම් 1යි කැල්සියම් 2යි ක්ලෝරින් 2යි දෙකක් කරගෙන මෙතන දෙකක් දාගමු සෝඩියම් 2 මෙතන සෙට් වෙනවා ගන්න දැන් කොපර් වලත් මේ වල කොපර් වල සමීතාවේ 1යි 2යි මේ ඔයිචරි යතරද ඔක්සිජන් මෙතන 4 1යි 5ක් නේ ඒක පහක් කරගන්න පහ හය කරගන්න පුතේ මොකද මේ පැත්තේ ඔක්ක සංඛ්‍යා තියෙන්නේ මේ පැත්තේ ඉරට්ට තියෙන්නේ මෙතන 4 2 6ක් තියෙනවා ඒ නිසා මෙතෙන්ට දෙකක් දානවා ළමයි දාපුවාම මෙතන 4යි මෙතන ඔක්සිජන් 2යි 4යි 2යි ඔක්සිජන් 6යි ඔක්සිජන් 6ක් වෙනවා මෙතන ඉබේම 4යි 2යි 6යි සෝඩියම් 2යි සෝඩියම් 2යි හයිඩ්‍රජන් 2යි හයිඩ්‍රජන් 2යි කොපර් 1යි 3යි හරි දැන් ඔන්න ද්විත්ව ප්‍රතිස්ථාපන ප්‍රතික්‍රියා ටික ඔක්කොම මම තුලිත කරා තව අපිට ද්විත්ව ප්‍රතිස්ථාපන ප්‍රතික්‍රියා දෙක තුනක් හොතන තියෙනවා ඔයාලටත් වැඩක් ඕනේ මම හිතන්නේ තව දෙකක් තියෙනවා ඒ එක දෙක ඒ ටිකත් ඔයාලා තුලිත කරන්න ඕනේ මම දැන් මෙතන ලිව්වා 1යි 2යි 3යි 4ක් තව එකක් තියෙනවා ඒක ඔයාලා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් HCl එක ඒක ඔයාලා gederedi සම්පූර්ණ කරගන්න තුලිත කරගෙන බලන්න උත්තර ටික මම දාන්නම් ඔයාලට ලොකු වැඩක් තියෙනවා පුතේ හැබැයි සමීකරණ විශාල ප්‍රමාණයක 20ක් විතර දිනන තුලිත කරන්න මම මේ පැවරුමක් විදියට දාලා ඔයාලගේ පැවරුම ටියුට් එකේ පිටු අංකය 3 තුලිත සමීකරණ ලිවීම කියලා සමීකරණ පේජියක් තියෙනවා ඒ සමීකරණ 16ක් විතර දිනන ඒ ටික තුලිත කරන්න ඒ සමීකරණ ඔක්කොම ටික තුලිත කරන්න 16ම දෙවැනි වැඩේ ඔයාලට තියෙන 94 පිටුවේ පැවරු අභ්‍යාසය කරන්න පැවරුමක් තියෙනවා ඒ අභ්‍යාසය කරන්න තුන්වැනි එක දැන් ඔන්න එනම් තුලිත කරන්න අභ්‍යාසය කරන්න ඒ ටික අනිත් දවස් බලනවා මම වීඩියෝ එකෙම උත්තරත් කියලා දෙනවා ඊළඟ එක සක්‍රීයතා ශ්‍රේණිය තියෙන වචි පොතේ ඊට පොඩ්ඩක් එහැයි සක්‍රීයතා ශ්‍රේණිය පාඩම් කරගන්න කෑලි 3කට කෑලි 3 මේකයි මම කළු ලෑලි ලියන්නම් ඒ කෑලි 3 පාඩම් කරගන්න ඔයා ඊට පස්සේ ඒක සටහන දාගන්න වීඩියෝ එක ප්ලේ එක නවත්තලා ඒකට ලබන සතිය අපි මේ පාඩමේ ඉතුරු ටිකෙන් හම්බ වෙනවා පුතේ ඒ නිසා මේ පාඩම් ටික හරියට බලලා ඔයාලා ඒකට සූදානම් වෙන්න මම සක්‍රීයතා ශ්‍රේණිය ලියලා උතනින් ඔයාලගේ මේ පාඩම නතර කරනවා පොටෑසියම් සෝඩියම් කැල්සියම් මැග්නීසියම් ඇලුමිනියම් ඔය පහ එකකට පාඩම් කරනවා ඊට පස්සේ සින්ක් එතනින් පස්සේ සින්ක් අයර්න් ටින් මෙයා ටින් ඊට පස්සේ PB කියනවා අපි ලෙඩ් ඊළඟට කොපර් ඔය ටික ඔයාලා පාඩම් කරගන්න එතන හයිඩ්‍රජන් උත් ලියලා පුතේ කොපර් ලියා ගමු හයිඩ්‍රජන් පොඩක් රවුම් කරලා විශේෂයෙන් කොපර් එතකොට එතන මෙතන පහක් තියෙනවා මෙතනත් 1 2 3 4 5 මේ හයිඩ්‍රජන් උත් එක හයක් වෙනවා බලන්න ඒ වෙන වෙනම පාඩම් කරගන්න පොටෑසියම් සෝඩියම් කැල්සියම් මැග්නීසියම් ඇලුමිනියම් සින්ක් අයර්න් ටින් ලෙඩ් හයිඩ්‍රජන් කොපර් ඊළඟට තව ටිකක් තියෙනවා Hg Ag Pt A මේව නම් මොනවද කියලා මම කියන්නම් ඔයාලා ඔය මූලද්‍රව්‍ය මෙතන 5යි මෙතන 6යි 10යි 11යි 15යි
මේනික ඔයාලා පිළිවෙලට පාඩම් කරගන්න ඕනේ පොටෑසියම් සෝඩියම් කැල්සියම් මැග්නීසියම් ඇලුමිනියම් සින්ක් අයන් ටින් ලෙඩ් හයිඩ්‍රජන් කොපර් Hg Ag Pd A ඔයාලා ඒක පාඩම් කරගන්න අර පැවරුම කරන්න මම දීලා තියෙන අනිවාර්යෙන් සමීකරණ ටික තුලිත කරලා ඒව වර්ග මොනවද කියලා හම්බ ගන්න. මේ අභ්‍යාස ටික කරගෙන ඊළඟ ටියුට් එකෙන් හම්බෙමු පාඩමෙන් හම්බෙමු ආයි